පෑයෙන් පෑය පුවත් අරන් එන අපේ YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. සැප්තැම්බර් මාසයේදී රට සම්පූර්ණයෙන්ම විවෘත වේද? එළබෙන සැප්තැම්බර් මාසයේ වර විට රට පූර්ණ වශයෙන් විවෘත කිරීමේ හැකියාවක් පවතින බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. මේ වන විට කොරෝනා වෛරසයට එරෙහිව එන්නත් කරණයත් සමග එලෙස රට සම්පූර්ණ වශයෙන් විවෘත කිරීමේ හැකියාවක් පවතින බවයි ජනාධිපතිවරයා ප්‍රකාශ කළේ. ජනාධිපති කාර්යාලයේ අද පැවති 99 වන ජාත්‍යන්තර සමූපකාර දින සැමරුම් උත්සවයට එක් වෙමින් ජනාධිපතිවරයා මේ බව සඳහන් කළා. ගොවියාටත් පාරිභෝගිකයාටත් සහන සැලසෙන පුළුල් වැඩ කොටසක් සමූපකාර ව්‍යාපාරයට සිදු කළ හැකි බව මෙහිදී අවධාරණය කළ ජනාධිපතිවරයා රජය සැලසුම් කර ඇති කාබනික පොහොර සහ සූර්ය බල ශක්ති වැඩසටහන් සාර්ථකව ජය ගැනීමට සමූපකාරයට පුළුල් දායකත්වයක් ලබා දිය හැකි බවද පෙන්වා දුන්නා.